ඔන්න ඉතින් යාළුවනේ ආයෙත් කාලෙකින් වීඩියෝ එකක් එකතු වෙනවා. ආයිබෝන් කියලා පිළිගන්නවා ස්කෝපියන් ප්ලස් YouTube channel එකට. අද අපි කරන්න යන්නේ Excel වල පොඩි ටිප්ස් ටිකක් කියලා දෙන්න. මේක බේසික් ටිප්ස් ටිකක්. ඒ වුණාට මේකත් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි පටන් ගන්නවා අපේ Excel ටිප්ස් ටික. මෙන්න මේකෙදී අපි කතා කරන්නේ Excel shortcut කිහිපයක් ගැන සහ සාමාන්‍යයෙන් අපි වැඩ කරද්දී generally අපිට කරගන්න පුළුවන් වැඩ කිහිපයක් ගැන. ඉතින් මෙන්න මේ විදිහට මගේ Excel sheet එකේ මම මේ වගේ data ටිකක් type කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ data ටික A කියන column එකට දාගන්නවා. ඒකේ තියෙනවා first name එක, last name එක සහ date එක. ඉතින් මෙන්න මේ data තුන තමයි අපි column වලට ගන්න යන්නේ. ඉතින් මේක ගන්න ලේසි ක්‍රම තියෙනවා ගොඩක්. text column කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකෙදී මෙන්න මේ විදිහට data ටික type කරගෙන ඊළඟට මම බලනවා මේකේ වල text column කියන එක දාලා පෙන්නන්න. මේකේ මම මෙන්න මේ විදිහට select කර ගන්න ඕනේ ඉස්සෙල්ලා. select කරගෙන data වලට ගිහිල්ලා text column කියන එක දෙනවා. එතකොට මේකේ අපිට කොටස් දෙකක් තියෙනවා. fix with එකයි අපිට එතන අපි දෙන්න පුළුවන්. කියන්නේ අපිට ඕන කමා එකක්ද ස්පේස් එකක්ද මොකක් හරි සිම්බල් එකක්ද එහෙම අපිට දීලා අදාළ එක අපි ඕකේ කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේක අර error එකක් ආවේ මෙතන උඩ අපේ headers තිබ්බ නිසා. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපේ data ටික column වලට දාගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් ලේසි වැඩක් වෙන්නත් පුළුවන්. ඊළඟට මේකටම තව ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ විදිහට අපි මේ අයගේ first name එක, last name එක, date එක type කරනවා. date එක type කළා මේක අපිට මේ format එකටම තියෙනවා නම් විතරයි මේක කරන්න පුළුවන් ඉන්නේ. එතකොට automatically fill කරගන්නත් පුළුවන්. එතකොට මේකට අපි shortcut එකක් use කරන්න පුළුවන්. ඉතින් අපි shortcut එකක් විදිහට මෙන්න මේකේ අපි දැන් මේ first row එකේ තියෙන data ටික type කරගන්නවා. මම මේකේ data ටිකක් මදි නිසා තව data ටිකක් type කරගන්නම්. මේ වගේ නිමල් කියලා type කළා. ඊළඟට එයාගෙට last name එකක් add කළා. date එකකුත් assign කරනවා. ඉතින් මේ වගේ data ටික අපිට ගන්න පුළුවන් මෙන්න මේ column තුනට. මේකේ අපි shortcut එකක් විදිහට control එකයි E එකයි press කරනවා. එතකොට මේක automatically fill වෙනවා. මෙන්න මේ විදිහට අපි press කරාම මේ ටික automatically fill වෙනවා. මම මෙතනින් දාන්නම් ඔයාලට බලා ගන්න මේ function එක control එක ඔබාගෙන E අකුර press කරන් තියෙනවා. මේ date කියන එක ඊළඟට මම ගන්නවා. date කියන එක කොහොමද කියලා මේකේ filter කරගන්න. මෙන්න මේ විදිහට මේ type කරාම වෙනවා. මේ data type එක වෙනස් නිසා තමයි general තියෙන නිසා සමහර වෙලාවට වෙනස් වෙලා ඉන්නේ. ඉතින් මෙන්න මේකටත් මට දාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අපිට මේ data ටික පහලට column වලට add කරගන්න පුළුවන්. මේක තව කෙනෙකුට කියන්න පුළුවන් text column එක භාවිතා කරලා කරන්නත් පුළුවන්. ඔව් ඇත්ත. ඒක එහෙම කරන්නත් පුළුවන්. මේකත් තවත් ක්‍රමයක්. මේකේදී අපි භාවිතා කරේ control plus E කියන shortcut එක. ඊළඟට අපි බලමු මේ වැඩේ ඉවර වෙලා ඊළඟට cell format cells කියන එක. එතකොට අපි cell එක format එක කොහොමද වෙනස් කරගන්නේ? එතකොට අපි මෙතන data ටිකක් මේකටත් අවශ්‍ය වෙනවා. ඉතින් මම මේකෙ මෙන්න මේ විදිහට name එක, revenue එක, expense එක, ඊළඟට profit එක කියන විදිහට headers ටිකක් අරගෙන මේකේ values ටිකක් type කරගන්නවා. හරි. ඊළඟට මෙන්න මේ විදිහට මේ data ටික type කරගෙන මම type කරගෙන තියෙන නම් වශයෙන් ගත්තොත් අශාන්, සමන්, කුමාර, අරලිය. ඉතින් මෙන්න මේ name ටික type කරගෙන මම මේවට revenue එකක් දාගන්නවා. ඒකම expense එකක් දාගන්නවා. දාගෙන අපි profit එක ගමු. මේකේ revenue එකෙන් expense එක අඩු කරලා මෙන්න මේ විදිහට දාගත්තට පස්සේ අපිට
වැලියුස් ටිකක් පෙන්වනවා. ඉතින් මෙන්න මේ පෙන්වන වැලියුස් ටික අපිට කස්ටමයිස් කරගන්න පුළුවන් තම්බ් මාක් එකක් දාලා. ඉතින් මේ තම්බ් මාක් එක කොහොමද දාගන්නේ කියලා බලමු. ඉතින් මෙන්න මේ වගේ මයිනස් වැලියුස් ටිකකුත් ගන්නම්. අරගෙන තව ඩේටා ටිකක් ටයිප් කරගන්නවා. හරි. මෙන්න මේ ඩේටා ටික අරගෙන මම යනවා සෙල් ෆෝමැට් වලට. එතකොට අපේ ෂෝට්කට් එකක් විදිහට Ctrl+1 යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ එහෙම නැත්නම් මෙන්න මේ ජෙනරල් කියලා ඔයාලට උඩ බලා ගන්න පුළුවන් මේ හෝම් ටැබ් එකේ තියෙනවා. එතනට ගිහිල්ලත් අපිට යන්න පුළුවන් ෆෝමැටින් වලට. අපි මේ විදිහටත් බලමු. මේ සිලෙක්ෂන් එකක් දාලා යනවා ජෙනරල් කියන එකේ හෝම් ටැබ් එකේ තියෙන්නේ ජෙනරල් කියන එකේ මේ more number formats වලට. මෙතන සෙල් ෆෝමැටින් වලට අපි ගිහින් තියෙන්නේ. එතකොට මේකේ number කියන එකේ. එතකොට පහලට එන්න පුළුවන් අපිට. ඒකේ තියෙනවා ජෙනරල් තියෙනවා ටෙක්ස්ට් currency date and time. ඊට කස්ටම් කියන එක තෝරගෙන අපි මේකේ මේ සිලෙක්ෂන් එක දාලා ආපු සෙල් ටිකට අපි අපේ ටයිප් එක ටයිප් කරගන්න. මෙතන ටයිප් කියන තැන ජෙනරල් තියලා තියෙන්නේ. ඉතින් මේකේ මම මගේ වැලියුස් ටික මම ටයිප් කරගන්න යන්නේ. එතකොට මෙතනදී වැදගත් වෙනවා අපිට තම්බ් මාක් එක ගන්න පුළුවන්. Windows key එකයි dot එකයි press කරලා. ඉතින් මෙන්න මේ විදිහට වරහණක් කොටු වරහණක් දාලා color කියලා ටයිප් කරනවා. එතකොට මම මේකට color එකකුත් දෙන්න යන්නේ. එතකොට color කියලා ටයිප් කරලා මගේ වැලියු එක 10 දෙනවා. color එකට අදාළව දීලා බින්දුවේ ඉඳලා ගත්තම එතකොට මෙතන මම තම්බ් මාක් එක දාන window plus dot එක press කරාම මට එනවා මෙන්න මේ වගේ emoji. එතකොට මෙතනින් මම අදාළ icon එක select කරගන්නවා. ඊට පස්සේ මේකට ඒ range එකට වඩා අඩු ටික තියෙනවනේ. එතකොට ඒ ටිකට තම්බ් මාක් එකම අනිත් පැත්තට දාන්න ඕනේ. ඉතින් මම මෙතනට ආයි color කියලා type කරගන්න ඕනේ. මෙතන semicolon එකක් දාලා color කියන එක type කරගන්න. කොටු වරහණක් open කරලා ඒකේ ආයි color කියන එක type කරනවා. එතකොට මෙතන color කියන එක type කළා. ඊට එතන මම දෙනවා color එක 3 කියලා. ඊට පස්සේ මේ වරහණ වහලා එතන මම මාක් එක දෙනවා 0 තම්බ් මාක් එක දෙන්න ඕනේ අනිත් පැත්තට. එතකොට මේක ටයිප් කරලා ගන්නත් පුළුවන්. සමහර වෙලාවට ඒක එනවා මේක දැන් මේ වෙලාවේ ඒක ආවේ නැහැ. අපි බලමු. මේකෙදී අපි මේක මකලා මේක ටයිප් කරාට එන්නේ නැහැ. ඒක නිසා මේක මකලා අපි ඊළඟට මෙතන ආය අර 0 එක ළඟටම මේක ඉරේස් කරගන්නවා. ඉරේස් කරගෙන අපි බලමු කොහොමද ගන්න කියලා. මේක ඉරේස් කරගෙන අපි window key එකත් එක්ක ආයේ dot එක press කරන. ඒකට run ආවා. එතකොට මේ thumb mark එකේ අනිත් පැත්තට තියෙන එක තමයි අපි use කරන්න ඕනේ. පහළට තියෙන එක. එතකොට මේක අපි හොයා ගන්න ඕනේ. මේක නැහැ. මේ icon ඕන එකක් අපිට use කරන්න පුළුවන්. ඉතින් මම use කරන්නේ මේ thumb mark එක. මේකේ මෙන්න මෙතන තියෙනවා. මේක use කරන්න පුළුවන්. ඊට මේ විදිහට අරගෙන okay කරන් තියෙනවා. එතකොට මේක ඕකේ කරාම අපිට බලා ගන්න පුළුවන් මේක වෙනස් වෙන විදිය. මේ වගේ. එතකොට මේක අපි ධනාගයන් තියෙන ඒවා ප්‍රොෆිට් එකක් තියෙන ඒවා කොළ පාට වෙලා තියෙනවා. ඍණාගයන් තියෙන ඒවා ප්‍රොෆිට් එකක් නැති ඒවා අනිත් රතු පාට වෙලා තියෙනවා. මේක
අපිට තව ඕනනම් මෙතනින් කලර්ස් එහෙම වෙනස් කරගන්නත් පුළුවන්. එතකොට අපි අර එතන අපි මතක් කරන්න ඕනේ -0 දුන්නේ ඍණ අගයන් තියෙන ඒවා ගන්න. 0 කියලා දුන්නේ ප්ලස් අගයන් ටික ධන අගයන් ටිකට. ඊළඟට අපි බලමු මෙන්න මෙතන තව තියෙනවා ටෙක්ස්ට් එකක් ට්‍රිම් කරගන්න අපට ඕන විදිහට. අපිට ඩේටා එකක් හම්බ වෙනවා ස්පේසස් ගොඩක් තිබිලා සෙල් එක. මේකෙදි මේ විදිහට ටයිප් කරගන්න මම ඒ ඩේටා ටික අමල් ස්පේස් 3-4ක් එතන ඇඩ් කළා කුමාර කියන එක. ස්පේස් ටිකක් අරගෙන ඊළඟ නේම් එක මේ විදිහට අපි ඩේටා ටික ටයිප් කරගෙන අපි බලමු කොහොමද මේ ටික කොලම් එකකට ගන්න කියලා මේ ස්පේසස් නැතුව. අපිට රෝ එකක ඩේටා 20ක් 30ක් වගේ තියෙන එකක් හම්බුනොත් අපිට මේක පිළිවෙලකට ගන්න ඕනේ. අපි ඩේටා ෆිල්ටර් කරගන්න පහසු වෙන්න. ඉතින් මේ ස්පේසස් වගේ වයින් කරගෙන අපිට මේක ගන්න පුළුවන්. මේකෙදි අපි මෙන්න මේ වගේ ඩේටා ටිකක් තිබ්බොත් කොහොමද ගන්න කියලා බලමු. මේකෙදි අපි trim කියන කමාන්ඩ් එක යූස් කරනවා. එතකොට මේකේ සමාන ලකුණ මේ තියෙන මෙන්න මේ වගේ trim proper කියන එක අපි යූස් කරනවා. එතකොට trim කමාන්ඩ් එක ඇතුලේ proper text ටික තමයි අපි ගන්න. එතකොට මේකෙන් ටයිප් කරන්න පුළුවන් මෙහෙම trim සමානයි trim වරහණක් දාලා අපි ඊට පස්සේ ටයිප් කරගන්න ඕනේ proper කියන එක. proper කියන එක ටයිප් කරලා ඊළඟට අපි දෙන්න ඕනේ මොන ටෙක්ස්ට් එකෙන්ද ගන්න කියලා. සෙල් එක සිලෙක්ට් කරලා වරහන් ටික වහලා ඕකේ එන්ටර් එක ප්‍රස් කරාම මෙන්න මේ වගේ අපිට අර ස්පේසස් නැතුව ඒ ටෙක්ස්ට් එක හරියට එනවා. ඉතින් මේකත් පොඩි ටිප්ස් එකක්. මේකත් වැදගත් වෙයි කියලා හිතුවා. මේ ලොකු දේවල් නෙවෙයි පොඩි දේවල්. අපිට පොඩි දේවල් කරද්දි මේ වගේ දේවල් අවශ්‍ය වෙනවා. ඊළඟ තමයි මේ තමයි sum කියන කමාන්ඩ් එක. මේක අපි කවුරුත් දන්න එකක්. ඉතින් මේකත් ආයි කියලා දෙන්න හිතුවා. එතකොට මේ sum එක ගන්න අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා සමානයි sum කියලා ටයිප් කරලා තමයි equation එක ගන්න. නැත්නම් අපි cell range එකක් දෙන්න පුළුවන්. එතකොට මේක අපි shortcut එකක් විදිහටත් use කරන්න පුළුවන්. එතකොට මෙන්න මේකේ මම මේ values ටිකම ගත්තා. එතකොට revenue කියන එකේ මම sum එක අරගෙන තියෙනවා මෙන්න මේ විදිහට. 4247ක්. එතකොට මෙන්න මේ sum එක අපිට තව shortcut එකක් විදිහට use කරන්නත් පුළුවන්. එතකොට අපි use කරනවා shortcut එක විදිහට මේකේ alt එකයි සමාන ලකුණයි. එතකොට මම මේ ගත්තේ පරණ values ටිකම තමයි. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මේ විදිහට ගත්ත values ටික alt එක සහ සමාන ලකුණ අපි ප්‍රස් කරාම alt එක බාගෙන සමාන ලකුණ ප්‍රස් කරාම shortcut එකකින් අපිට මේ expense එක බලමු කොහොමද ගන්න කියලා. මෙතන automatically ඒ sum එක add වෙනවා cell range එක select කරලා. ඉතින් මේකත් අර පොඩි tips එකක්. thank you හැමෝටම Scorpion Plus එක එකතු වෙලා ඉන්නවට බොහොම ස්තුතියි.